විශේෂ ප්‍රවෘත්තිය නුවරඑළිය ප්‍රදේශයේ බස් රථයක් තුළ අටවා තිබූ බෝම්බයක් පුපුරා යමෙන් දස දෙනෙකු පමණ එතනම ජීවිතක්ෂයට පත්ව තිබේ. මේවට විට තුවාලකරුවන් විශාල පිරිසක් රෝහල් ගත කොට ඇති අතරින් වැඩි ප්‍රමාණයක් අසත් සත්ත්වයේ පසු ඉක්මන් කරන්න බස් රථ තුළ බෝම්බ පිරීම වාර්තා වී ඇති අතර මෙන්න අපට අහිමි වූ මිනිස් ජීවිත ප්‍රමාණය අපමණය. අතර වැඩි වශයෙන් මරණයට ලක්ව ඇත්තේ කුඩා දරුවන් සහ මව්වරු කාන්තා හා ළමා අයිතිවාසික ප්‍රබලා ஒரே சத்தி எடுக்கிற சரி சரி அதுதான் எழுதிருக்க இந்த வயசுல எப்படி தான் ஒரு வயசு சுனிதா මං හෙට ඩියුටි එනකොට ටිකක් පරක් වෙයි. සුනිතත් මගෙත් එක්ක දෙයට ඩියුටි. ඔව් සුනිතා. ඕකෝ. මම භාගයක් වැඩිපුරත් වැඩ කරලා තියෙනවා.
අනේ මගේ ડિස්පෙන්සරි එකේ දේතු පෙරිලා. අනිත් එක අපි වැඩිපුර වැඩ කරයි කියලා අපිට වැඩිපුර ගෙවන්නේ නැහැ නේ. Thank you.